Tech Lanka YouTube channel at the Gatulan over the Southern Pelican YouTube channel and Tavati Degger. Eating other video in Katar and Pony in a camera, some IK computer connector and a comedy. Eating video to King Katar. DriodCam කියන app එක වගේම DriodCam කියන software එකක් තෝරනවා මම මුලින්ම DriodCam කියන app එක download කරගන්නම් දැන් ඒක download කරලා USB එක හරහා මේ DriodCam කියන app එකේ ඒ වගේම ඔයාලට computer එකට download කරගන්න link එකක් මම දාලා තියෙනවා description එකේ ඔයාලට ඒ link එකෙන් download කරලා normally install කරගන්න පුළුවන් ඊට පස්සේ install කරගත්තාම පස්සේ app එක මේ විදිහට තමයි display වෙන්නේ ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මේකට කරන්න තියෙන්නේ phone එකේ setting වලට ගිහිල්ලා setting වල තියෙනවා about phone කියන එක ඒක ඔයගොල්ලන්ගේ මේ විදිහට software version එකකට හත් පාරක් විතර touch කරද්දී you are developer කියලා වැටෙනවා දැන් මගේ හැමතෙ නැත්තේ මම මේ වෙනකොට developer කෙනෙක් no need you are already a developer කියලා වැටෙන්නේ මගේ ඊට පස්සේ ඔයාලට redmi phone එක නම් USB debugging on current in my additional setting while in game. Develop optional again, make it in a USB debugging killer. Month and birthday on color in it. Even the tongue over under search bar, search color, setting or search color, search color and color. USB debugging killer. It was set and again up a turn on Kurgan Pulua. ඊට පස්සේ ඔයාගේ phone එක computer USB cable එකට connect කරන්න විතරයි තියෙන්නේ. මම දැන් මේක stop කරගන්නම් මගේ phone එකෙන් දෙන audio එක. Stop කළා මම මේ computer එක මේක close කරගන්නම්. ආපහු මම අලුතෙන් DriodCam එක app එක open කරන්න. ඒ වගේම මම phone එකෙත් මේ විදිහට DriodCam app එක දැන් close කරගන්නවා. හරි ඔයගලන්ටත් මේ විදිහම ඉන්ටර්ෆේස් එක තමයි PC එකේ නේ වගේම ෆෝන් එකෙත් මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයගොල්ලෝ කැම් එකට සහ මයික් එකට පර්මිෂන් දෙන්න ඕන. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන කනෙක්ට් කියන දේ මෙන්න මේ රීෆ්‍රෙෂ් අයිකන් එකක් තියෙනවා. ඔයගලන්ට මේක නම් Wi-Fi වලින් කනෙක්ට් කරගන්නත් පුළුවන්. මම දැන්ට USB කනෙක්ට් කරන විදියට තමයි දාලා තියෙන්නේ. මම මෙන්න මේ රීෆ්‍රෙෂ් අයිකන් එක ටච් කරනවා. ඊට පස්සේ අපි ඩිවයිස් එක මේ විදියට ඔටෝ ඩිටෙක්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ඕන නම් මේ වීඩියෝ ජෙනරේටරට ටික් එකක් දාලා ස්ටාර්ට් කියන එක දෙන්න පුළුවන්. ඉතින් ඔය විදියට තමයි ෆෝන් එකේ කැම් එක සහ මයික් එක කම්පියුටර් එකට කනෙක්ට් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක Zoom meeting එකදී වගේ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම නොදන්න යාළුවන්ටත් බලන්න. වීඩියෝ එක like කරලා වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන තියෙන ප්‍රශ්න අනිවාර්යෙන් comment එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකේ හමු වෙමු.